වෘශ්චික ලග්නය ජූලි මාසය තුල වෘශ්චික ලග්න හිමියන්ගේ මානසික ශක්තිය සහ ඕනෑම රහසක් හෝ ගැටලුවක් විනිවිද දැකීමේ හැකියාව ඉතා ඉහළ මට්ටමක පවතී. පවුල් ජීවිතය තුළ යම් යම් උච්චාවචනයන් මතුවිය හැකිය. විශේෂයෙන්ම මාසයේ මුල් සති දෙක තුළ ඔබේ දැඩි සහ එකඟ නොවන ස්වභාවය නිසා සහකරු හෝ සහකාරිය සමග අනවශ්‍ය මතභේද මතුවීමට ඉඩ තිබේ. පවුල තුළ සාමය රැක ගැනීම සඳහා රහස්‍යභාවය පවත්වා ගැනීම සහ අනවශ්‍ය සැකයන්ගෙන් දුරස් වීම අත්‍යවශ්‍ය වේ. මාසයේ මැද භාගයෙන් පසු තත්ත්වය ක්‍රමයෙන් යහපත් අතට හැරෙන අතර පවුලේ වැඩිහිටියෙකුගේ සෞඛ්‍ය වෙනුවෙන් කාලය සහ මුදල් වැය කිරීමට සිදු විය හැක. සමාජයේදී ඔබේ පෞරුෂයට ගරුත්වයක් ලැබෙන අතර අන් අයගේ ප්‍රශංසාවට ලක්වන රහසිගත උදව් උපකාර කිහිපයක් ඔබ අතින් සිදුවනු ඇත. වෘත්තීය ක්ෂේත්‍රය තුළ වෘශ්චික ලග්න හිමියන්ට මෙම මාසය දැඩි කැපවීමකින් සහ වගකීමකින් වැඩ කිරීමට සිදුවන කාලයකි. විශේෂයෙන්ම ආරක්ෂක අංශ, වෛද්‍ය හා ශල්‍ය කර්ම ක්ෂේත්‍ර, පර්යේෂණ, රහස් පරීක්ෂණ, ඉංජිනේරු සහ තාක්ෂණික අංශවල නිරත අයට තමන්ගේ අසාමාන්‍ය දක්ෂතා පෙන්වීමට කදිම අවස්ථා උදා වේ. රැකියා ස්ථානයේදී ඔබේ ප්‍රතිපත්තිගරුක ස්වභාවය නිසා ප්‍රධානීන්ගේ විශේෂ ඇගයීමට ලක් වුවද ඇතැම් සගයන් ඔබට එරෙහිව රහසිගත උපක්‍රම යෙදීමට ඉඩ ඇත. එබැවින් ඔබේ වෘත්තීය සැලසුම් සහ වැදගත් ලියකියවිලි අන් අයට නොපෙනෙන සේ සුරක්ෂිතව තබා ගන්න. නව රැකියා අපේක්ෂාවෙන් සිටින අයට මාසයේ අවසන් සතියේදී සුබදායක ප්‍රතිචාර ලැබෙනු ඇත. මූල්‍යමය වශයෙන් ජූලි මාසය ඔබට මිශ්‍ර ඵල ගෙන දෙයි. අනපේක්ෂිත මාර්ගවලින් ධනලාභ ලැබීමේ ප්‍රවණතාවයක් පවතී. විශේෂයෙන්ම රක්ෂණ මුදල්, පාරම්පරික දේපළ හෝ කලින් කරන ලද රහසිගත ආයෝජන මගින් ලාභ ලැබිය හැකිය. කෙසේ වෙතත් හදිසි අනතුරු, නීතිමය කටයුතු හෝ සෞඛ්‍ය ගැටලු වෙනුවෙන් අනපේක්ෂිත ලෙස මුදල් වැය වීමට ඉඩ ඇති බැවින් සැම විටම හදිසි අරමුදලක් සූදානම් කර ළඟ තබා ගැනීම නුවණට හුරුය. මෙම මාසයේදී කිසිදු ආකාරයක සූදු ලොතරැයි හෝ අවදානම් සහගත කෙටි කාලීන ආයෝජනවලට මුදල් යෙදවීමෙන් සම්පූර්ණයෙන්ම වැළකී සිටිය යුතුය. ණය දීම් සහ ඇපවීම් වලින්ද ඈත් වන්න. ව්‍යාපාරික කටයුතු වල නිරත වෘශ්චික ලග්න හිමියන්ට මෙම මාසය අභියෝගාත්මක වුවද නිවැරදි සැලසුම්කරණය තුළින් ලාභ ලැබිය හැකි කාලයකි. ඛනිජ ද්‍රව්‍ය, ලෝහ, ඉන්ධන, ඖෂධ සහ ඉදිකිරීම් ක්ෂේත්‍රයට සම්බන්ධ ව්‍යාපාර කරන අයට ස්ථාවර මට්ටමක ආදායමක් පවත්වාගත හැක. නව ව්‍යාපාරික ගනුදෙනු වලට එළඹීමේදී හෝ ගිවිසුම් අත්සන් කිරීමේදී එහි ඇති අඳුරු පැතිකඩයන් පිළිබඳව නීතිඥ උපදෙස් ලබා ගැනීම ඉතා වැදගත් වේ. තරඟකරුවන් ඔබට එරෙහිව දැඩි අභියෝග එල්ල කිරීමට උත්සාහ කළද ඔබේ උපායශීලී බුද්ධිය සහ ඉවසීම නිසා ඔවුන් පරාජයට පත් කිරීමට ඔබට හැකිවනු ඇත. හවුල් ව්‍යාපාරවලදී මුදල් පාලනය ඔබේ අතේම තබා ගැනීමට වග බලා ගන්න. අධ්‍යාපන කටයුතු වල නිරත වෘශ්චික ලග්න සිසු සිසුවියන්ට මෙම මාසය තුළ දැඩි උත්සාහයක් සහ කැපවීමක් දැරීමට සිදුවේ. මාසයේ මුල් භාගයේදී මනස නොසන්සුන් වීම හෝ බාහිර ප්‍රශ්න නිසා පාඩම් වැඩ අතපසු වීමට ඉඩ ඇත. නමුත් ඔබ සහජයෙන්ම ගැඹුරු අධ්‍යයනයකට දක්ෂ අයෙකු බැවින් මාසයේ මැද භාගයෙන් පසු ඉතා හොඳ මානසික ඒකාග්‍රතාවයක් ලබා ගැනීමට හැකි වේ. වෛද්‍ය විද්‍යාව, රසායනික විද්‍යාව, පුරා විද්‍යාව සහ ගුප්ත විද්‍යාවන් වැනි ගැඹුරු විෂයන් හදාරන සිසුන්ට මෙම මාසය සුවිශේෂී ප්‍රගතියක් පෙන්විය හැක. තරඟ විභාගවලට පෙනී සිටින සිසුන් අවසන් මොහොත වනතුරුම පාඩම් වැඩ කටයුතු අතපසු කරගන්නේ නැතුව ක්‍රමවත්ව සූදානම් විය යුතුය. සෞඛ්‍ය පැත්තෙන් බලන කල ජූලි මාසය තුළ වෘශ්චික ලග්න හිමියන් තමන්ගේ ශරීර සෞඛ්‍ය පිළිබඳව දැඩි අවධානයක් යොමු කළ යුතුය. ලග්නාධිපති අඟහරුගේ බලපෑම මත ශරීරයේ පහළ කොටස ආශ්‍රිත ආබාධ, ලේ විෂ වීම හෝ සැත්කම් වලට භාජනය වීමට සිදුවන සුළු සුළු තත්ත්වයන් මතුවිය හැක. රිය පැදවීමේදී සහ යන්ත්‍ර සූත්‍ර සමග වැඩ කිරීමේදී උපරිම ලෙස සුපරීක්ෂාකාරී වන්න. මන්දයත් සුළු නොසැලකිලිමත්කම නිසා තුවාල හෝ අනතුරු සිදුවීමට ඉඩ ඇති බැවිනි. අධික කෝපය පාලනය කර ගැනීම මානසික මෙන්ම ශාරීරික සෞඛ්‍යයටද එකසේ හිතකර වේ. පිරිසිදු ගුණදායී ආහාර වේලක් ලබා ගැනීම සහ නිසි පරිදි විවේකය ලබා ගැනීම අත්‍යවශ්‍ය වේ. විදේශගත වීමට බලාපොරොත්තුවෙන් සිටින වෘශ්චික ලග්න හිමියන්ට මෙම මාසය තුළ යම් යම් බාධා කිරීම් හෝ ලියකියවිලි වල ප්‍රමාද වීම් මතුවිය හැක. විශේෂයෙන්ම වීසා බලපත්‍ර ලබා ගැනීමේදී තාක්ෂණික ගැටලු හෝ අමතර ලියකියවිලි ඉල්ලා සිටීමට ඉඩ ඇත. එබැවින් කලබල නොවී ඉවසීමෙන් යුතුව කටයුතු කිරීම වැදගත් වේ. මාසයේ අවසන් සතියේදී විදේශ ගමන් සම්බන්ධ බාධා බොහෝමයක් ඉවත් වී යනු ඇත. විදේශයන්හි වසන සමීපතමයන්ගෙන් ඔබට යම් යම් මූල්‍යමය හෝ මානසික සහයෝගයක් බලාපොරොත්තු විය හැකිය. අන්තර්ජාලය හරහා විදේශීය සේවා සපයන අයට නව කොන්ත්‍රාත්තු ලැබීමට ඉඩ ඇත. මෙම මාසය තුළ ඔබේ ලොකුම ශක්තිය වන්නේ ඔබේ නොසැලෙන ධෛර්යයයි. හදිසි කෝපය සහ ආවේගශීලී තීරණ පාලනය කරගනිමින් ඕනෑම අභියෝගයකට ඉවසීමෙන් මුහුණ දීමෙන් ඔබට විශිෂ්ට ජයග්‍රහණ අත්කරගත හැක.